ඔබට ගැලපෙන ස්වර්ණාභරණ තෝරගන්නේ කොහොමද කියලා රදැල්ල ජුවලර්ස් විශේෂාංගය හරහා ඔබව දැනුවත් කරනවා. ස්වර්ණාභරණ තෝරාගෙන ඉද්දි ඔබ හැමදෙනාම කැමති වෙන්නේ විවිධත්වයෙන් යුතු ඉතා අලංකාර ඩිසයින්ස් වලට. මොකද මේ ස්වර්ණාභරණ වලින් කෙනෙකුගේ ලස්සන තව තවත් වැඩි කරන නිසා. ඉතින් අපි මේ අද පෙන්වන්නේ ඔබට එවැනිම ආකාරයේ තෝරාගත්තු විශේෂම ස්වර්ණාභරණ කට්ටලයක්. මෙහිදී අපි තෝරගෙන තිබෙන නෙක්ලස් එක ඇත්තටම මදක් පහළට එන V shape එකේ නෙක්ලස් එකක්. ඒම නෙක්ලස් එක සඳහා අපි භාවිතා කරලා තියෙනවා හැඩතල කීපයක්. ඇත්තටම ඒ නෙක්ලස් එකේ දෙපැත්ත ගොඩක් වෙලාවට ඔබ දකින නෙක්ලස් වල තියෙන සමමිතික ආකාරයෙන්. නමුත් අපි මෙහිදී මේ දෙපැත්ත විවිධත්වයකින් යුතුව තමයි නිර්මාණය කළේ. ඔබට මේ නෙක්ලස් එක මදක් නිරාවරණීය වූ ඇඳුමක් සමග වුණත් ඇත්තටම හොඳින් අඳින්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ අපි මේ නෙක්ලස් එකත් සමග භාවිතා කරේ සිම්පල් ඉයරින් එකක්, පොඩි හැඟින් එකක්. ඇත්තටම මේක ස්ටඩ් එකක් ආකාරයට දිස් වෙන්නේ. නමුත් ඇත්තටම මේක සිම්පල් හැඟින් ඉයරින් එකක්. නෙක්ලස් එක මදක් පහළට පැතිරලා තියෙන නිසා ඇත්තටම මේ වගේ පොඩි හැඟින් එකක් භාවිතා කළොත් බ්‍රයිඩ් කෙනෙකුට ගොඩක් ලස්සනයි. ඒ වගේම කියන්න ඕනේ මේ වගේ ඉයරින්ස් ඔබට නිර්මාණය කරවා ගැනීමේදී ඔබට පුළුවන් ස්ටඩ් එක වුණත් ටිකක් ලොකුවට භාවිතා කරන්න. ඉතින් අපි නෙක්ලස් එකේ පාර්ට් එකක් යොදාගෙන තමයි මේ ඉයරින් එකත් නිර්මාණය කළේ. ඒ වගේම අපි බැංගල් එක නිර්මාණය කරේ ඇත්තටම මදක් පළල අඩු වෙන ආකාරයෙන්. නෙක්ලස් එකේම පාර්ට් එකක් යොදාගෙන තමයි අපි බැංගල් එකත් නිර්මාණය කරේ. ඉතින් අපි මේ බැංගල් එක මදක් පළල අඩුවෙන් නිර්මාණය කරේ ඇත්තටම නෙක්ලස් එක හෙවි නෙක්ලස් එකක් නිසා. ඒ වගේම කියන්න ඕනේ මෙහිදී අපි ස්ටෝන්ස් පොඩි ප්‍රමාණයක් තමයි භාවිතා කරේ. අපි මේ නෙක්ලස් එක නිර්මාණය කරේ 3D ආකාරයෙන්. ඇත්තටම ඔබට එහිදී පෙනෙන මල් කොටස් ඒ සියල්ලම එම්බෝස් වෙන ආකාරයට තමයි නිර්මාණය කරලා තිබෙන්නේ. ඒ වගේම මෙම බ්‍රයිඩල් පැකේජ් තෝරා ගන්නා ඔබට විශේෂ දීමනා රාශියක් රදැල්ල ජුවලර්ස් ඉතින් සූදානම් කොට තිබෙනවා. එහිදී ඔබ මේ සතිය තුල මිලදී ගන්නා සෑම බ්‍රයිඩල් පැකේජ් එකක් සඳහාම ඉයරින් එකක් ෆ්‍රී ලබා දීමට රදැල්ල ජුවලර්ස් වෙතින් සූදානම් කොට තිබෙනවා. ඒ වගේම මේ උත්සව සමයේ ඔබ සඳහා රදැල්ල ජුවලර්ස් වෙතින් විශේෂ දීමනා රාශියක් සූදානම් කොට තිබෙනවා. ඒ අතුරින් ඔබ සම්පත් ක්‍රෙඩිට් කාඩ් හිමියෙක් නම් ඔබට 7, 8, 9 යන දිනවලදී ගෙවීමේ ක්‍රමයට ස්වර්ණාභරණ ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. එහිදී මාස 3, 6, 12 යන කාලවකවානු සඳහා ඔබට ස්වර්ණාභරණ ගෙවීමේ ක්‍රමය යටතේ ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ එහිදී ඔබට විශේෂ වට්ටමකුත් ලැබෙනවා. එහිදී ඔබට ඩයමන්ඩ් සහිත ස්වර්ණාභරණ සඳහා 45% දක්වා වූ දීමනාවකට සහ අනිකුත් ස්වර්ණාභරණ සඳහා 20% දක්වා වූ දීමනාවක් ලබා ගැනීමේ හැකියාව තිබෙන බවත් කියන්න ඕනේ. ඇත්තටම ඔබට නිතර දැක හුරු පුරුදු ඩිසයින්ස් වෙනුවට ඉතා විශේෂ ලස්සන ඩිසයින් චේන්ජ් රාශියක් රදැල්ල ජුවලර්ස් වෙතින් හඳුන්වා දීලා තිබෙනවා. එහිදී ඔබට ඒ සඳහා ලැබෙන විශේෂ දීමනාව වෙන්නේ 4 වෙනි දින සිට 9 වෙනි දින දක්වා ඔබට එහිදී එම චේන්ජ් සඳහා 15% විශේෂ දීමනාවක් සහිතව චේන්ජ් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම ඔබ කමර්ෂල් ක්‍රෙඩිට් කාඩ් හිමියෙකු නම් ඔබ සඳහා සූදානම් කරන විශේෂ දීමනාවක් තිබෙනවා. එහිදී ඔබට පුළුවන් ගෙවීමේ ක්‍රමයට ස්වර්ණාභරණ ලබා ගැනීමට මාස 3, 6, 12, 24 යන කාලවකවානු සඳහා ඔබට පුළුවන් එහිදී ස්වර්ණාභරණ මිලදී ගැනීමට. ඉතින් මේ සියලුම වාසි ලබා ගැනීම සඳහා මම ඔබට ආරාධනා කොට සිටිනවා රදැල්ල ජුවලර්ස් වෙතට පැමිණෙන ලෙසට. ඔබ ගන්නා සෑම ස්වර්ණාභරණයක් සඳහාම ජීවිත කාලයක වගකීම වගේම ස්වර්ණාභරණ අධිකාරියෙන් නිකුත් කරන ලද සහතික පත්‍රයත් ඔබට හිමි වෙනවා. ඉතින් මේ සියලුම දීමනා සහ ඉතා ලස්සන අලංකාර නිර්මාණ දැක බලා ගැනීමට වගේම මිලදී ගැනීමට පැමිණෙන රදැල්ල ජුවලර්ස් වෙතට අපගේ ආයතනය පිහිටා තිබෙන්නේ නුගේගොඩ හයි ලෙවල් පාරේ සවුසිරි ගොඩනැගිල්ලේ.